රාත්‍රියක් වේවා මගේ යාළුවනේ. අපි පුංචි අත්හදා බැලීමක් කරා ගෙදරදී. සාර්ථක වුණා. ඔයාලත් කරලා බලන්නකෝ. ඉස්සර වෙලාම මේ වගේ වීදුරුවක් ගන්න. හරිද? ඊට පස්සේ ඒ වීදුරුවට මේ සාමාන්‍යයෙන් පොඩි ප්‍රමාණයකට හාල් පුරව ගන්න ඕනේ. ඊට පස්සේ කොටන් බටන් තියෙන්නේ. අපි කන සුද්ධ කරන කොටන් බටන්. කොටන් බටන් එකක් අරගෙන අර දාපු හාල් ටිකේ මැද්දට වෙන්න කොටන් බටන් එක ගහන්න ඕනේ. ඊට පස්සේ වතුර සාමාන්‍යයෙන් උඩටම වෙන්න නෙමෙයි, අපිට පොල් තෙල් ටිකක් පුරව ගන්න පුළුවන් ප්‍රමාණයකට වතුර ටිකක් දාගෙන ඊට පස්සේ පොඩි ප්‍රමාණයක් පොල් තෙල් දාගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති නේද? පොඩි ප්‍රමාණය වැඩිපුර ජලය දාලා පොඩි ප්‍රමාණයක් පොල් තෙල් දාලා ගිනි කූරක් අරගෙන අපි මේ කොටන් බටන් එකේ උඩ පත්තු කරගෙන බලන්න. ඔයාලත් කරලා බලන්න. පුංචි අත්හදා බැලීමක්.